ට්‍රේන් එක නගන්න හදනවා. Hi guys, you are welcome to my YouTube channel. ඔයාලා ඔක්කොම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. යමුද මාත් එක්ක මාතලේ? එන්නකො මාත් එක්ක මාතලේ යන්න. මං ඔයාලව මේ එක්කන් යන්නේ මාතලේ තියෙන ලස්සනම ලස්සන view point එකක් බලන්න. මේ තමයි වන් ට්‍රී හිල් view point. මං මේ ව්ලොග් එක අප්ලෝඩ් කරන්නේ අද වුණාට අපි මාතලේ ආවේ නොවැම්බර් මාසේ 20 21. මගේ කලින් ව්ලොග් එක බැලුවා නම් ඔයාලා දන්නවා මම මාතලේ ආපු ෆස්ට් ඩේ එකේ ව්ලොග් එකක් කරලා අප්ලෝඩ් කරා. අපිට ෆස්ට් ඩේ එකේ යන්න පුළුවන් වුණේ හුන්නස්ගිරි ඇල්ල බලන්න. මොකද අපිට ටයිම් තිබුණේ නැහැ එදා ගොඩක් ඇවිදින්න. අද හැබැයි සෙකන්ඩ් ඩේ එක. අද අපිට ටයිම් එක තියෙනවා දවසම ඇවිදින්න. ඒ නිසා අපි උදේම නැගිටලා මේ යන්නේ වන් ට්‍රී හිල් විව් පොයින්ට් එක බලන්න. උදේම කියලා කිව්වට දැන් ටයිම් එක නම් 10ටත් වැඩි. ඔයාලට පේනවා දැනුත් හොඳටම අවුව වැටිලා තියෙන්නේ. අපි මාතලේ ගිය මේ දවස් ටිකේ මාතලේ ක්ලයිමේට් එක හොඳට තිබුණා. ඒ දවස් දෙකේම වැස්සේ නැහැ. හැබැයි ඊට පස්සේ අපි ගිහින් ආවට පස්සේ ලංකාවේ කලින් දවස්වල ඔයාලා දන්නවා ගොඩාක් කරදර වුණා, නාය ගියා, ගම් වතුර ගැලුවා. මේ තත්ත්වයන් මාතලේ පැත්තටත් ඇති වුණා. මාතලේ දැන් මේ තියෙන පාරවල් යන්න පුළුවන්ද කොහොමද කියලා අපි දැන් දන්නේ නැහැ. ඇල්කඩුව කියලා කියන පැත්තෙන් තමයි අපි මේ විව් පොයින්ට් එකට ගියේ. දැන් සමහර විට මේ පාරවල් කැඩිලාද කියන්න දන්නේ නැහැ. ඉතින් කුඩයක් ඉහළගෙන. අපි පහළින් කා එක පාක් කරලා දැන් මේ යන්නේ විව් පොයින්ට් එක බලන්න. මෙතන ලොකු දුරක් නැහැ පයින් යන්න. මීටර් 250ක් 300ක් වගේ දුරක් තියෙන්නේ. මේ වෙලාවේ ගොඩාක් අවුව තිබුණා. ඒ නිසා තමයි මං මේ කුඩයකුත් ඉහළගෙන යන්නේ. මේ පේන්නේ විව් පොයින්ට් එක. ඔයාලට පේනවා මෙතන ගොඩාක් ලස්සනයි. මෙතන වටේ තියෙන එන්වයරන්මන්ට් එක ගොඩක්ම ලස්සනයි. මම තමයි මේ අන්තිමටම යන්නේ. මං ඔයාලට මේ වටේම පෙන්නන්නම්. මේ යන පාරත් හරිම ලස්සනයි. මෙතන තිබුණ ගහක් නිසා තමයි වන් ට්‍රී හිල් විව් පොයින්ට් කියලා නම දාලා තියෙන්නේ කියලා අපිට දැනගන්න ලැබුණා. අපි යමුකෝ බලන්න මෙතනට. ඔයාලට පේනවා ඔන්චිල්ලාවක් තියෙනවා. ඒ වගේම ලස්සනට මල් වවලා තියෙනවා මෙතන. එන්න යන්න මාත් එක්ක දැන්. හායි. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ වන් ට්‍රී හිල් විව් පොයින්ට් එකට. ලස්සනයි නේ. මාර ලස්සන විව් එකක් තියෙනවා. 360 view එකක් තියෙනවා. ඔය 360 එක පැත්තෙන් චුට්ටක් කවර් වෙලා තියෙන ටවර් එකක් තියෙන නිසා අපිට පේනවා ඇති අර ටවර් එක චුට්ටක් කවර් වෙලා තියෙනවා. අනිත් ඒරියාස් ඔක්කොම හොඳට view වෙනවා. ආ ටිකට් ගන්නත් ඕනේ මෙතනට. ඔයා කියන්නේ මෙයා තමයි ටිකට් ගන්න ගියේ. ඔව්, ඔය එක්කෙනාට කීයද? එක්කෙනාට 150ක් ගන්නවා. ටිකට් කවුන්ටර් එක මම පෙන්නන්නම් ඔයාලට පස්සේ. චූටි මඩු කෑල්ලක්. ඔව්, පොඩි මඩුවක් වගේ එකක් තියෙන ටිකට් ගන්න. එන පාරත් හරිම ලස්සනයි. මේක මේ වතු වෑයකට අයිති ප්ලේස් එක. මේ ගවර්න්මන්ට් ප්ලේස් එකක් නෙමෙයි. දැන් කියන්න, අපි කා එක පහළ දාලානේ ආවේ. මෙතනට ඔය කියන්න. මීටර් 250 300ක් විතර පයින් එන්න පයින් ආවේනේ. අමාරු නැහැ ඒක, ලොකු කන්දක් නැහැ, එන්න පුළුවන්. පහළ වාහනේ දාලා එතන හෙවණයි ලොකු ගහක් තියෙනවා. එතනින් තමයි කා එක දැම්මේ. එතන මාරම ලස්සනයි. ලස්සන විව් එකක් තියෙනවා. ඔයාලට මේ පේනවා. මම වටේම පෙන්නන්නම්. එන්න. එහෙම තමයි. එන පාරත් හරිම ලස්සනයි. One Tree Hill View Point ඒක තමයි තියෙන්නේ. බලන්න චුට්ට. මේ ඉන්නේ මල්ලි. හයි කිය. කොහොමද බලන්න? මෙයාට හරි ලැජ්ජා. මේ ඉන්නේ අම්මා.. ඔයාලට මාතලේ තියෙන ලස්සනම ලස්සන විව් පොයින්ට් එකක් පෙන්නුවා. එහෙනම් අපි බලමු ඊළඟ ව්ලොග් එකෙන් අපි කොහෙටද ගියේ කියලා. Stay happy. See you soon. Take care. Bye.